SL Pro channel එකට ඔයාව සාදරයෙන් පිළිගන්නවා. මේ වීඩියෝ එකේදී ඉදිරිපත් කරන්න බලාපොරොත්තු වෙන්නේ latch සහ flip flop ගැනයි. latch ගැන මුලින්ම කතා කළොත් මම කලින් වීඩියෝ එකේදී සඳහන් කළා වගේ latch එක අයිති වෙන්නේ asynchronous sequential logic circuit වලට. අපි මේ වීඩියෝ එකේදී SR latch සහ D latch සම්බන්ධයෙන් කතා කරන්න බලාපොරොත්තු වෙනවා. මුලින්ම SR latch ගැන කතා කළොත් SR latch නිර්මාණය කරන්න පුළුවන් NOR gate සහ NAND gate උපයෝගී කරගනිමින්. අපි බලමු Logisim tool එක පාවිච්චි කරලා NOR gates උපයෝගී කරගනිමින් කොහොමද SR latch එක නිර්මාණය කරන්න කියලා. මෙහිදී S සහ R input ලෙස හඳුන්වන්නේ set සහ reset input. මේකෙදි මුලින්ම කියන්න ඕනේ පළමු අවස්ථාවේදී අපි වෙනස් කිරීමට යොදාගන්නේ reset input එක. දෙවෙනි අවස්ථාවේදී අපි වෙනස් කිරීමට භාවිතා කරන්නේ set input එක. මෙහි පළමු අවස්ථාව විදියට R1 කරලා S1 බිඳුව කළාම අපිට output එක විදියට Q බිඳුවත් Q bar එකක් විදියට ලැබෙනවා. S බිඳුවේ තියෙද්දිම නැවත වාරයක් R බිඳුව කළාම කලින් ප්‍රතිඵලයම අපිට මෙම අවස්ථාවේදී දැක ගැනීමට පුළුවන් වෙනවා. එතකොට මෙම අවස්ථාවේදී කියන්නේ මෙම SR latch එක active low අවස්ථාවේ පවතිනවා කියලා තමයි හඳුන්වන්නේ. දෙවෙනි අවස්ථාව සැලකුවොත් එහෙම R බිඳුවේ තියෙද්දි S1 වුණාම ප්‍රතිඵලයේ විදියට Q1ත් Q bar බිඳුවක් ලැබෙනවා. ඊළඟට R බිඳුවේ තියෙද්දිම S බිඳුව කළාම ප්‍රතිඵලයේ විදියට කලින් ප්‍රතිඵලයම ලැබෙනවා. ඒ කියන්නේ Q1ත් Q bar බිඳුවත් විදියට ලැබෙනවා. මේ අවස්ථාවේදී SR latch එක active high circuit එකක් විදියට ක්‍රියාත්මක වෙනවා. තුන්වෙනි අවස්ථාවේදී සැලකුවොත් එහෙම R1 සහ S1 වුණාම ප්‍රතිඵලයේ විදියට එහෙම නැත්නම් output එක විදියට ලැබෙන්නේ Q බිඳුව විදියටත් Q bar බිඳුව විදියටත්. මේම අවස්ථාවේදී Q සහ Q bar එකම අගයක් ගන්නා බැවින් අපි මේ අවස්ථාව නොසලකා හරිනවා. මේ තිබෙන්නේ NOR gates පාවිච්චි කරලා නිර්මාණය කරන SR latch එකේ truth table එකයි. අපි ඊළඟට බලමු NAND gates පාවිච්චි කරලා SR latch එක නිර්මාණය කරන්නේ කොහොමද කියලා. මේකෙදි මුලින්ම කියන්න ඕනේ පළමු අවස්ථාවේදී අපි වෙනස් කිරීමට භාවිතා කරන්නේ set input එක. දෙවෙනි අවස්ථාවේදී අපි input එක විදියට වෙනස් කරන්න භාවිතා කරන්නේ reset input එක. මේකෙදි පළමු අවස්ථාව විදියට S බිඳුවත් R1ත් විදියට ගත්තාම ප්‍රතිඵලය එහෙම නැත්නම් output එක විදියට Q1ත් Q bar බිඳුවත් ලැබෙනවා. R1 තිබියදීම S1 කළාම කලින් ප්‍රතිඵලයම අපිට බලාපොරොත්තු වෙන්න පුළුවන්. මේම අවස්ථාවේදී මේ සර්කිට් එක ඇක්ටිව් හයි සර්කිට් එකක් විදියට ක්‍රියාත්මක වෙනවා. දෙවෙනි අවස්ථාව විදියට සැලකුවාම
S1ත් R බිඳුවත් විදිහට පවතින විට output එක Q බිඳුවත් Q bar එකත් විදිහට ලැබෙනවා. S එකේදී පවතිද්දිම අපි R එක කළාම කලින් ප්‍රතිඵලයෙන්ම අපිට බලාපොරොත්තු වෙන්න පුළුවන්. මේම අවස්ථාවේදී මෙම සර්කිට් එක ඇක්ටිව් ලෝ සර්කිට් එකක් විදිහට ක්‍රියාත්මක වෙනවා. තුන්වෙනි අවස්ථාවේදී S බිඳුවත් R බිඳුවත් වුණාම ප්‍රතිඵලයේ විදිහට ලැබෙන්නේ Q එකත් Q bar එකත්. මේම අවස්ථාවේදී Q සහ Q bar එකම අගයන් පෙන්වන බැවින් මෙම අවස්ථාව නොසලකා හරිනවා. මේදී වෙන්නේ NAND gate පාවිච්චි කරලා නිර්මාණය කරන SR latch එකේ truth table එකයි. ඊළඟට අපි D latch එක සම්බන්ධයෙන් කතා කළොත් මේ D latch වර්ගයේද NOR gates පාවිච්චි කරලා සහ NAND gate පාවිච්චි කරලා අපිට නිර්මාණය කරන්න පුළුවන්. D latch වල විශේෂත්වය වන්නේ R එහෙම නැත්නම් reset S එහෙම නැත්නම් set කියන input වර්ග දෙකම එකම අගයන් ගන්නෙ නෑ. ඒකින්ද output එක විදියට Q සහ Q bar එකම අගයන් ගන්නෙ නෑ. එමෙන්ම D latch වලදී SR inputs වෙනුවට තනි input එකක් විතරක් ලබා දෙන්න පුළුවන්. අපි ඊළඟට flip flop සම්බන්ධයෙන් කතා කරමු. මම කලින් වීඩියෝ එකේදී කතා කළා වගේ flip flop අයිති වෙන්නේ synchronized sequential logic circuit වලට. flip flop අපිට නිර්මාණය කරන්න පුළුවන් අපිට කලින් සඳහන් කරපු latch උපයෝගී කරගනිමින් අපිට flip flop එකක් නිර්මාණය කරගන්න පුළුවන්. අපි මේ වීඩියෝ එකේදී clock SR flip flop ගැන කතා කරමු. මෙම clock SR flip flop අපිට NOR gate පාවිච්චි කරලා සහ NAND gate එක පාවිච්චි කරලා නිර්මාණය කරන්න පුළුවන්. අපි බලමු කොහොමද Logisim tool එක පාවිච්චි කරලා මේ NAND gates උපයෝගී කරගනිමින් clock SR flip flop එක නිර්මාණය කරන්න කොහොමද කියලා. මෙහිදී ඔබට බලා ගන්න පුළුවන් clock එක මගින් clock pulse එකක් ලබා දුන්න විට අපි කලින් සඳහන් කරපු NAND gate පාවිච්චි කරලා නිර්මාණය කරන SR latch එක වගේ Q සහ Q bar ඊට සමාන වූ output එක ලබා දෙනවා. හැබැයි අපි clock එක මගින් clock signal එකක් ලබා නොදුන් විට SR input ක්‍රියාත්මක නොවන හින්දා Q සහ Q bar කලින් පැවතිච්ච අගයන් තමයි නිරූපණය කරන්නේ. ඉතින් මේ විදිහට තමයි Logisim tool එක පාවිච්චි කරලා clock SR flip flop එකක් නිර්මාණය කරන්නේ.